සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Harindu Tech Show YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ Google web browser එකේ search engine එක විදිහට Yahoo search engine එක තියෙනවා නම් කොහොමද Google වලට transfer කරගන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ගේන්න ප්‍රධානම හේතුව මම මීට කාලයකට කලින් password එක බලා ගන්න විදිහක් Google එකේ password බලා ගන්න විදිහක් ගැන වීඩියෝ එකක් කරා. අන්න ඒකට කමෙන්ට් ගොඩක් දාලා තිබ්බා මගේ තියෙන්නේ Yahoo. ඉතින් කොහොමද Google එකේ ඒවා බලන්නේ කියලා. ඉතින් අන්න ඒකට තමයි මෙන්න මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ සම්පූර්ණයෙන්ම ගෙනාවේ ගොඩක් කට්ටියගේ ඉල්ලීම නිසා. තවමත් ඔයා Harindu Tech Show YouTube channel එකට අලුත් කෙනා subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම notification bell එකක් එයි. ඒකත් ඕල් ලෙස දාගන්න. වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි. ඔයාලා එකටම යන්න ඕනේ ඔයාගේ phone එකේ තියෙන Google Chrome එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි Yahoo search engine එක තියෙන්නේ. ඉතින් මේකෙන් transfer කරගන්න ඕනේ අපිට Google search engine එකට. ඉතින් ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන දකුණු පැත්ත උඩින් තියෙනවා dot 3ක icon එකක්. අන්න එතනට ඔයාලා යන්න ඕනේ. අන්න මෙන්න මේ විදිහට setting කියලා යටින්ම තියෙනවා settings කියලා. අන්න එතන ඔයාලා එකපාරක් touch කරගන්න ඕනේ. පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ටිකක් යටටදී ඔයාලට බලා ගන්න පුළුවන් basic කියන එක යටතේ තියෙනවා search engine කියලා මෙන්න මේ විදිහට. අන්න එතන ඔයාලා එකපාරක් touch කරගන්න ඕනේ. එතන touch කරගත්තට පස්සේ උඩින්ම බලා ගන්න පුළුවන් Google කියලා. ඊට පස්සේ Yahoo. ඊට පස්සේ මේ විදිහට site search engine ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනදී දා ගන්න ඕනේ Google එකට නිසා අපිට මෙතන Google එකේ මෙන්න මේ විදිහට tick mark එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් back වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. back වෙලා ඔයාලට පුළුවන් මේ tab එක close කරගන්න. ඔයාගේ මෙන්න මේ විදිහට tab එක close කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ නැවතත් ඔයාගේ Google Chrome එකට යන්න. බලා ගන්න පුළුවන් දැන් Google කියලා මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මම මේ විදිහට search කරනවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ නම මම මෙතෙන් search කරගත්තා. ඊට පස්සේ මෙතනදී අපිට කලින් බලා ගන්න පුළුවන් උනේ Yahoo භාෂාව Yahoo search engine එකෙන් දැන් අපිට Google search engine එකෙන් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අර comment දාලා තිබ්බ අයට මම හිතනවා මේකෙන් ඔයා මේ වීඩියෝ එක බලලා search engine එක transfer කරගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ ඉන්නවනම් මේ වගේ search engine එක transfer කරගන්න දන්නේ නැති අය ඉතින් යාළුවන්ට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් පහලින් comment එකක් දාන්න. ඔයාට මේ වීඩියෝ එකේදී වටින දෙයක් එහෙම නැත්නම් නොතේරෙන දෙයක් තිබ්බනම් ඒක ගැනත් පහලින් comment එකක් දාන්න. ඉදිරියට අවශ්‍ය වීඩියෝ තියෙනවා නම් ඒත් පහලින් comment එකක් දාන්න. තවමත් ඔයා Harindu Tech Show YouTube channel එකට අලුත් කෙනා subscribe කරන්න notification bell එකත් ඕල් ලෙස දාගත්තොත් මේ වගේ වීඩියෝ දාපුව notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම channel එකේ ගොඩක් වීඩියෝ තියෙනවා. ඔයාට ඒවත් බලන්න පුළුවන්. ඉතින් ඔයාට බලන්න පුළුවන් channel එකේ ගොඩක් වීඩියෝ තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් Facebook page එක Harindu Tech Show Facebook page එක like එකක් දාලා ඒකෙනුත් update ගන්න පුළුවන්. එහෙනම් අදට යනවා ඔයාලා හැමෝටම සුබ දවසක්.